ඔයාලා ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි තවත් බිල්ඩ් එකක් කරන් තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඉස්සෙල්ලා අපි ගෙනාවා Ryzen 5 එකේ 8500G. ඉතින් දැන් ගෙනලා තියෙනවා Ryzen 5 එකේ 7600X. ඉතින් 7600X කියලා ගිහම ඔයගොල්ලෝ හිතනවා ඉතින් මේකේ onboard graphics නෑ, separately beach එකක් ගහන්න ඕනේ මේකේ display එක ගන්න කියලා. ඉතින් එහෙම කතාව මොකුත් නෑ. ඉතින් මේ තියෙන processor එක. ඉතින් processor එක seal pack එන්නේ ඔක්කොම seal කරලා එන්නේ box එකත් එක්ක tray model එක නෙමෙයි. ඉතින් මේකේ විශේෂ තමයි කෝස් 6යි threads 16ක් තියෙන. ඒ වගේම X කියලා කිව්වට මේකේ onboard graphics එක තියෙනවා. ඉතින් මේකේ graphic drivers එක install කරලා games ගන්න හැකියාව තියෙනවා මේ processor එකේ. superior performance processor එකක්. ඉතින් 7600X කියලා කියන්නේ superior තමයි. ඉතින් තව separate VGA එකක් ගැව්වා නම් කරන්න බැරි දෙයක් නැහැ. ගොඩක් editing පැත්තට වගේ නම් ගොඩක් මොකද live stream මනම් කරනවා. ඒකටත් superior processor එකක් තමයි මේ processor එක. ඉතින් මේ processor එකට අපි use කරන motherboard එක තමයි මේ තියෙන කලින් වගේම තමයි මේ motherboard එක තමයි use කරන්නේ. MSI එකේ Pro A620ME කියන DDR5 motherboard එක, RAM port දෙකයි, NVMe slot එකයි මේ motherboard එක තමයි අපි use කරන්නේ. ඉතින් ඒ වගේම storage device එක විදිහට PNY brand එකේ 500GB NVMe device එකක් තමයි මේකටත් add වෙන්නේ. ඉතින් RAM එක විදිහට මේකටත් අපි use කරලා තියෙන single stick 16GB 5600 MHz T4 second Vulkan DDR5 gaming desktop memory එක තමයි අපි මේ build එකකට ඔයාලට දෙන්නේ. ඉතින් supply එක විතර අපි use කරලා තියෙන්නේ මේකට. මේ තියෙන supply එක Antec brand එකේ හොඳම brand එක Antec brand එකේ 80+ bronze B650 කියන gaming power supply එක තමයි අපි use කරලා තියෙන්නේ මේ build එකටත්. ඉතින් casing එක විතර අපි use කරලා තියෙන්නේ MSI තමයි. MSI එකේ PAG Shield 200L කියන model එකෙන් තමයි use කරලා තියෙන්නේ. RGB fan දෙකක් ඉස්සරට එනවා. ඒ වගේම පිටිපස්සට එක fan එකක් එනවා. ඉතින් all together fan තුනක් අපි use කරනවා. ඉතින් මේක තමයි ඔයාලට එන්නේ. ඉතින් තව දෙයක්. මෙන්න මේක free හම්බ වෙනවා. රුපියල් 7500ක් විතර වටින රුපියල් 7500ක් අතර දැනට මාකට් එකේ යන මෙන්න මේ Loving Cool brand එකේ air cool එක ඔයාලට free of charge මේ build එකට හම්බ වෙනවා. මේ build එකේ full cost එක වෙන්නේ රුපියල් 1,62,000ක් විතර වගේ. ඉතින් මෙන්න මේ සුපිරිම ගණේ air cool එක ඔයාලට හම්බ වෙනවා. ඉතින් මෙතන පොඩි display එකකුත් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ display එක හරහා processor එකේ temp එක measure කරගන්න පුළුවන්. Celsius සංසක් ගන්න මෙතන පෙන්නවා පොඩි ඉලක්කයක්. ඉතින් මේක ඔයාලට free of charge හම්බ වෙනවා මේ build එකත් එක්කලා. ඉතින් දැම්ම message එකක් දාලා reservation එක දාගන්න. අපේ සියලුම details ටික තියෙනවා description එකේ බලන්න පුළුවන්. location එක ඉදලා හැමදේම තියෙනවා. TikTok channel එකේ හැම එකේම තියෙනවා. WhatsApp number එක තියෙනවා. එහෙනම් අපි ගිහින් එන්න ජය වේවා. ඉතින් offer එක miss කරගන්න එපා. සුපර් offer එකක් තමයි දාලා තියෙනවා. අපි ගිහින්